विरामी अनुतर को यालित आदरणीय जीवित तेक अभी हेमोम कमती लसन आंदे मैं उबिन मेहमे उभ अन्वा विवाह उत्सव उब एंदाइन एंम तवकिन केंदांगो दकीन उब कमती मम कमती है भाई एवेनुन अभी मुखद करना अदवेनकोटना वेडिने का पार्टी का किलक हम अभी टीका कल्पना करवा एंमा मेल दीगा कुछ मुदलाकनवाद है भाई मेवेर सरहन अवसान यदि उब तीरने कराई ना मम गेदर इंदगेन मगे लंग तीयन मम विरास्कर हदना के ओम इन पे आराधना करना अपितक रेन के अद लस नट उब अंदीन नट उब लंग तीयन पिरीमे अंदीन विधिया तम कथा बहकरा एवेन तम गौर अद आराधना कर दक्ष तरुण मोस्तर निर्माण शिल्पी अय रमेश ओशिनी ऐ बुद्धासन ऐ भवन सुबोदासन रमेश सामान्य अर मम पटांग क्यूवे अभी कोह्यार उत्सव हम अभी कमी कपिल पेर इक सामान्य हेमोम आसदेन कौर रविना हर लसना कोहेन्दे एंट की अनुलांक मतना ने इक मम तमाइ हदे की ओबत कमती इन सा मम विश्वास करना मम वगे ओबत कमती एंम कोहेन्द के गति के हम आना एक मम हदा गति इतकोट प्रश्न आना कोहमत हदवे मनोद खाऊद क्यूवे एम के आना कमती इवितरकने मे एंदूंग वितरकने मे तमानगे सिरपू तमानगे अब्बैगे मे हेम दयाकम खराब माले मेतनी नेहाट अभी कथा भा आरंभ कर हम अपयोग लबादे पुंछी इंडिया पमन ए इंडिया वस्ते उबे निर्माण सितुट यहाट पीमल एन हेकिया वक्त में अभी पुंछ वेला वक्त पिकमणि मेना वेला बल दें तमाइ हों में वेलाव ए निर्माण के कथाभाकर रमेश मम के उबेन दें अपयाति साली दिबुनाट साली इनका वेदंकर मेकाल विशेष परस्म पावित करें अभी कोहमद मेतंट मूलपुरा कथाभ आरंभ करना उब हिता को दुबला अद्धि भूमि आती है ओह मटत्र मुलिम की अने विलासीताकोटे गुडक बायवेन मं कमति विलासीताव मं कोहमद करें समहलावट मट इतर अति मुदलाकने समहलावट मेक मम दो तिंटे लसन डिजाइन का कोहमद मं करगाड़ी ईडिया भाई मं अद किन लेसला अभीट हरीम अड़ मुदल की एवगेम लघु धनमको अभीट मेदे करगा अभी लंग तीन अमुद्रवली कुहमद मेना विलासीता करगा अभी कैशुअल पार्टी के कैशुअल वे हेम दया विनास्करगा पूंजी पूंजी क्रम कीपिया के लंग तेपना मट इतना देंगे क्यू आकार अभी पटन गुना को हर अभीट कथाभाकर अद्दे हितने पेचे देवाती लेसिंक हुलवांकल हितन है भाई तवकने के लिए तिबुन हम तम अभी अदा सकिन अभी इतने कथाभ पैच टेक्निक अतम अभी दखलतीनो संहार बैग वाल बेडशीट वाले अभी इवागे हर कोमन तेल तम पैचन टेक्निक दखलती है हबई अभीट मेक एंम पावचीकर पुलवांग पैचन मट पुलवांग दें अब बला पुलवांग पैच सांपल की पैक पैच करण को अभीट मेटीरियल विधि अट अभी पावच करपूल एंदूम खेली वाली कपल अभी पुलवांग पैच करगा इतकोट अभी मुल एंदमटम संहार विट मे विधि अट करगा स्लीव एक्ट इट पास कोल एक्ट अभी मे विधि अट पैच करगा पुलवांग विशेष अभी कैशुअल डेनिम खालीसम अभी गोडकाल अभी डेनिम खालीसम पावचिकर पुलवांग मे मेटीरियल का डेनिम की आने इतकोट अभी एक फेडुनाट पास अंकल दाट वाड़ा अभी पुलवांग एक विन मेटीरियल का यूज कर ला पैच कर ला पड़ी कंट्रास्ट कलर का विना डिजाइन का खदा इतकोट आप इलांग दवा अलुत्म एंधुमा एवागेम ब्लौज वाले
ड्रेसेस वलट अपिट में पैच वर्क कियन एक पाविच्चि करन्न पुलुवन् ඊට පස්සේ අපිට මේක මේක මහන්න සමහරලාට අපිට මැෂින් එකක් මහන්න මැෂින් එකක් ඕන වෙන්නේ නැහැ අපිට මේක අතින්ම මහලා කරගන්න පුළුවන් කන්ට්‍රාස්ට් කලර් නෝල් අරගෙන ඊට පස්සේ අපිට මේකට ඕන බීඩ්ස් ඊට පස්සේ එම්බ්‍රොයිඩර් වර්ක් ඒවා එකතු කරගන්න පුළුවන් හැබැයි මේ වෙන තියෙන ඇඳුමකින් අරගෙන අපිට මේ ඇඳුමට ඇටච් කරගන්න පුළුවන් හරිම සරලයි හැබැයි වෙනසක් අපිට මේක අද මේ විදිහට ඇඳලා අපිට ආයි තව ඒක ඩිසයින් කීපයක් එකතු කරලා අපිට වෙන විදිහකට හෙට අඳින්න පුළුවන් එකම ඇඳුම අපිට දැන් හිතන්නේවත් නැති විදිහට දේවල් වෙනස් කරන්න පුළුවන් කියලා ඒ චෛරූප කීපය දැක්කහම මට නම් හිතුණා අපිට තවත් ක්‍රම තිබෙනවා නේද අපේ ඇඳුම් විලාසිතාවන් වෙනස් කරගන්න පුළුවන් අපි ඒ ගැන කතා කරමු විශේෂයෙන්ම මම කියන්න කැමතියි ගොඩක් අය කැමති හෑන්ඩ් පේන්ට් වලට හැබැයි පේන්ටින් කරන්න ගොඩක් අය දන්නේ නැහැ पेंटिंग करना दी उठ स्टेंसिल भाविता कल अभी पुलवा लोक सारी कपावा मे पेंट करना ये अभी स्टेंसिल हदागना ये हरम पड़ी खाया स्टेंसिल हदागना तपिटे एतमें ताक्षण उन्नीस अभी पुलवा स्टेंसिल फोटो डाउनलोड करला एक प्रिंट का करगना एक हेडे कपला कार्डबोर्ड अरगना अब पुलवा एक एको पिंसल की स्पंज की कलर कलर एक फैब्रिक ऐड करना अब बला पुलवा स्टेंसिल पेंट वलिंग करपु डिजाइन की पैक हरिम एक हरिम सरल डिजाइन है खबे मेक सारी एक वगे मेक गुड़ा क्लस्टर मोस्टर ऐक पुलवा मेक बॉर्डर का कुदीर पावचि कर सॉरी बॉर्डर का कुदीर पावचि करना पुलवा एवगेम कलर्स की पैकिंग මේ වගේ ඩිසයින් එකක් අපිට කලර් ස්කීප් එකකින් පාවිච්චි කරන්න පුළුවන්. දැන් කෙනෙක්ට අපිට අපි ගැන විශ්වාසයක් තියෙන්නට ඕනනේ රමේෂ මුලින්ම දැන් අපි මේ චෛරූප දකින්න ගමන්ම අපි කතා කරන්න කියන එකනේ. දැන් මම මොන හරි දෙයක් හැදුවොත් ඒක මට දැනෙන්න ඕන මේක තව කෙනෙක්ට ලස්සනට තියෙයි කියලා. දැන් Tamanට Taman නිර්මාණයක් කරාම එළියට ඇඳගෙන යන්න පුළුවන් කියන විශ්වාසය ඇති වෙනවා සමහරක් අය කියනවා අනේ හැම හැදුවට මේ මට නිකන් ලැජ්ජයි හැම ඇඳගෙන යන්න නිකන් අඩුපාඩු තියෙනවද දන්නේ හැබැයි අඩුපාඩු තියෙනවා කියන්නේ අපි දන්නේ නැහැනේ මොකද අපි තමන්ගේ නිර්මාණය නෙවෙයිද අපි එහෙම අයටත් හොඳ උත්තරයක් දෙමු ඒකට තියෙන හොඳම දේ තමයි මම මේ ඉදිරිපත් කරන මේ ඇතර මේ හරිම සරල ටෙක්නික් ටික ලොකුවට අපිට ඇඳුමකට පාවිච්චි කරන්න ඕනේ නැහැ මං දැන් එම්බ්‍රොයිඩර් එකක් ගැන කිව්වොත් එහෙම එම්බ්‍රොයිඩර් අපිට ෆොටෝස් බලන්න පුළුවන් එම්බ්‍රොයිඩර් එක අපිට පොඩි ස්ලීව් එකක හරිම පොඩියට ස්ලීව් එකේ එජ් එකට පාවිච්චි කරන්න පුළුවන් ඒක පොඩි ඩිසයින් එකක් අපි කරපු හරි චූටි වැඩක් හැබැයි එකෙන් සම්පූර්ණ ඇඳුමක් වෙනස් වෙලා පේනවා ඒක නිසා මුළු ලොකුවට සාරියකට වගේ ලොකු ඩිසයින් එකකට පාවිච්චි කරන්නත් පුළුවන් හැබැයි මේ වගේ පොඩි හරිම සරල දෙයක් ब्लौस वगे अब पावच करना पुराने पड़ी मल देखा वगे एवगेम तीन बॉर्डर स्वेलिंग एक दिगटे एज्ज का हेम एक हर वेन साक कंट्रास्ट कल एक अपने लोक देख कर भयवे देख नह मे वगे देख कर पास हरम सर लाई लोक एलिया पेनो दुमकट කෙනෙක්ට තියෙන ඊළඟ ගැටලුව තමයි තමන් ළඟ තියෙන ඇඳුමට වර්ණ ගලපා ගන්න පුතෙන් සාමාන්‍යයෙන් අපි ස්කින් කලර් එකත් එක තමයි ගොඩක් වෙලට අපි පුරුදු වෙලා තියෙන අපේ ඇඳුම් වල වර්ණයන් තෝරගන්න. ඉතින් එතෙන්දී කෙනෙක්ට තමන්ගේ ළඟ තියෙන ඇඳුමකට වර්ණ එකතු කරද්දී නැත්නම් අලුත් දේවල් එකතු කරද්දී සමහර විට හිතනවා මේක දැම්මම හයිලයිට් වෙනවා වැඩිද මේක දැම්මම ඩල් වේද අපි නෑ එහෙම හිතනවා කොහොමද මේ වගේ දෙයක් අපි තීරණය කරන්න ඕනේ ඇත්තටම මට මේ විශේෂයෙන් කියන්න ඕන සමහර අය ඉන්නවා ඩාර්ක් ස්කින් තියෙන අය ඒගොල්ලෝ බයයි ඩාර්ක් කලර් ඇඳුමක් අඳින්න එතකොට අපිට ගොඩක්ම කරන්න තියෙන්නේ ඩාර්ක් කලර් එකක් අඳින්න පුළුවන් ඇත්තටම ඩාර්ක් ස්කින් එකක් තියෙන කෙනෙක්ට හැබැයි ස්කින් එකට ටච් වෙන ඒරියා එක අපිට පුළුවන් ලයිට් කලර් එකකින් කරන්න අපිට එහෙම වුණොත් स्लीव के पुलवा बोर्ड लाइट कलर की अभी स्किन टचनी लाइट कलर एवगे अभी अंदर आसना डार्क कलर डार्क स्किन तीन कनेक्ट अभी ये विधि पावच कर पुलवा समहार वेलावट लाइट कलर फैब्रिक करगना अभी ओणा एतरम विनास्करगा तेन तेवली एतरम मे मे फैब्रिक करगना अद महानायक हरिम अमार दिल हितुट महान टेक्निक दिनेक्ट वगेम महान टेक्निक दिनेक्ट फैब्रिक करगना ओण विधि कला करगण पुलवांग विधि हकती है एक टई एंड आई कीला सिस्टम में हकती है एक हरिम सारलाई
අපිට ඩයි වර්ග තියෙනවා උනිදිර ගන්න කඩේ. එතකොට අපිට ස්කින් කලයකට මැච් වෙන කලයක සිලෙක්ට් කරලා අපිට ඩයි කර ගන්න පුළුවන්. අපිට සමහර ලාවට අපිට ඕන කලයක වෙළඳ පොලේ ගන්න නැති වෙන්න පුළුවන් ඒ ෆැබ්‍රික් එකෙන්. එතකොට අපිට ඕන විදිහට ඩයි කර ගන්න පුළුවන්. ඒකට ලොකු වෙලාවක් යන වැඩක්වත් එහෙම එකක් නෙමෙයි. සාරි පවා අපිට ඩයි කරලා අඳින්න පුළුවන්. දැන් මේ සාමාන්‍යයෙන් ඊළඟට හිතෙන්න පුළුවනේ දැන් අපි රැල්ලට ෆැෂන් කරනවානේ දැන් තව කාලයක් තියෙනවා මේ කාලෙට මේ ෆැෂන් එක තමයි ටිකක් වැඩිපුර කතා බහ කරන්නේ කියලා. හැබැයි එහෙම ෆැෂන් එකකට අපිට යන්නට බැරි වුණාට අපිට ඊට ළඟින් වෙනස් විදිහකට එකතු වෙන්න පුළුවන් කමක් තිබෙනවානේ. ඒ වගේ දෙයක් කරනවා නම් අපි කොහොමද කරන්න ඕන වෙන්නේ? මෙහිමයි අපිට ඇත්තටම ළඟින් යන ෆැෂන් එකක් කියන්නේ අපිට ඒ දැකපු දෙයක් අපිටත් ඒ විදිහටම කරන්න පුළුවන්. සමහරවිට අපි කරනකොට අපේ ස්ටයිල් එකට යනකොට ඒක වෙනස් විදිහ ඩිසයින් එකක් වෙන්න පුළුවන්. හැබැයි අර අපි දැකපු දෙයට වඩා ලස්සන දෙයක් වෙන්න පුළුවන් ඒක. ඒක නිසා ඇත්තරම මේ මම තව එක්සැම්පල් එකක් කියන්නම්. ෆ්ලවර් ඩිසයින් වලින් අපිට ගොඩක් ඇඳුම් වෙනස් කරගන්න පුළුවන්. ෆ්ලෝරල් ඩිසයින් වලින් අපිට ෆැබ්‍රික් වලින් මල් හදන්න පුළුවන්. ඒක ඕනම කෙනෙක්ට ඔය අත්කම් දන්න හෝ නොදන්න කෙනෙක්ට ෆැබ්‍රික් වලින් මල් හදන්න පුළුවන්. හැබැයි අපි ඒක පාවිච්චි කරන විදිහ මට ඒකෙත් අපිට ෆොටෝස් බලන්න පුළුවන් වෙයි. ෆැබ්‍රික් වලින් ෆ්ලවර්ස් හදලා අපිට ඇඳුම සම්පූර්ණයෙන්ම වෙනසක් කරන්න පුළුවන්. අපි කඩෙන් ගත්තනම් ඩ්‍රෙස් එකක් අපිට ඒ මේ ෆ්ලවර් එක ඇටච් කරන විදිහෙන් ඒ කලර් කන්ට්‍රාස්ට් එකෙන් අපිට ඇඳුම ලොකු වෙනසක් කරන්න පුළුවන් ඒ වගේ පොඩි දෙයකින්. එතකොට අපිට සමහරවිට ওই දකුණ විලාසිතාව කොපි කරන එකට වඩා අපිට හිතා ගන්න බැරි ඩිසයින් එකක් අපි කොහෙවත් දැකපු නැති ඩිසයින් එකක් අපිට හදා ගන්න පුළුවන්. දැන් මේ දේවල් එක අපි දකිද්දී ගොඩක් අදහස් එනවනේ. කරාබු හදන්න පුළුවන්, මාලයක් හදන්න පුළුවන්, තමන්ගේ හෑන්ඩ් බෑග් එක හරි ගස්ස ගන්න පුළුවන්, තමන් දැන් පුංචි දුවෙක් ඉන්නවනම් අම්මට එදුවට දෙන්නට මේක විදිහට අඳින්න පුළුවන් කමක් තියෙනවා. දැන් මේ කලර්සුයි මේ නිර්මාණයි ගැන දකිද්දී ඔබට ගොඩක් සිතුවිලි එන්නට පුළුවන්. හැබැයි ඒ දේවල් කරද්දී ඊළඟ ගැටලුව තමයි දැන් අපි කියමු මහන්න දන්නේ නැති කෙනෙක් ඔබ කෝ කරන්න පුළුවන් කියලා. හැබැයි තමන්ට විශ්වාසය තියෙන්න ඕනනේ මහන්න දන්නේ නැතුණාට මේක ගැලවෙන්නේ නැහැ, මේක ශක්තිමත්ව තියෙනවා. එහෙම කරනවා නම් අපිට මොකද කරන්න ඕන? ඔව් ඇත්තටම මේ ගොඩ දෙනෙක්ට පුළුවන් සාමාන්‍යයෙන් නූලකින් මහ ගන්න. ඒ මහන එක දැන් මේ අපි කියන ටෙක්නික් වලට මුකුත් මහන මැෂින් එකක්වත් අපිට මහන්න දැනගන්නවත් ඕනේ නැහැ. එතකොට මේ ඇත්තටම මේක චුට්ටක් කරලා බැලුවොත් ඔයාලට හරිම සරලව තේරෙයි. මැෂින් එකක් නැතුව සාමාන්‍ය නිකන් අපිට නූලක් අරගෙන ඉදි කට්ටක් දාලා මහන එක හරිම ශක්තිමත් ඒක. එතකොට අපිට ඒ ඇටච් කරනකොට ඒකට pearl එකක් ඇටච් කරනවා නම් ඇත්තටම ලොකු කන්ට්‍රාස්ට් කලර්ස් හැම වෙලාවෙම පාවිච්චි කරනවා නම් අපිට ලොකු වෙනසක් එක්ක ඒක බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒක අතින් මහන එක හරිම ශක්තිමත්. දැන් මේ අපි වර්ණ ගන්නවනවා නේද? දැන් ටයි ඇන්ඩ් ඩයි එක ගැන කතා කරද්දී ටිකක් වෙළඳ පොලේ අපි එහෙම නිමි ඇඳුමක් ගන්න එක ටිකක් ඉහළ මිලක් දීලා අපිට ගන්නට අපේ ළඟ තියෙන පරණ ටී-ෂර්ට් එකට උනත් මේ දේවල් එකතු කරන්න පුළුවන් කමක් තියෙනවා. අනිවාර්යයෙන්ම පුළුවන්. ටී-ෂර්ට් එකට ඩෙනිම් කලිසමට ඊට පස්සේ කොටන් කලිසම් වලට ඩෙනිම් කලිසමටත් පුළුවන්. ඔව් ඩෙනිම් කලිසම් වලට ටයි ඇන්ඩ් ඩයි කියන ක්‍රමවේදය පාවිච්චි කරන්න බෑ. මොකද ටයි ඇන්ඩ් ඩයි එකෙන් වැඩිපුරම කොටන් ෆැබ්‍රික් එකට තමයි ඒ ඩයි එක උරා ගන්නෙ. ඒක නිසා අපිට ඩෙනිම් වලට වෙනම ෆැබ්‍රික් පේන්ට් තියෙනවා, ෆැබ්‍රික් ඩයි තියෙනවා. එතකොට ඒ ඩයි වර්ග ඒකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ටී-ෂර්ට් මැටීරියල් වලට වෙනම ඩයි වර්ග තියෙනවා. අපිට ඒක ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ටයි ඇන්ඩ් ඩයි එක තමයි අපිට කලර්ස් කීපයක් එක උඩේක ෆැබ්‍රික් එකට යූස් කරන්න පුළුවන්. කලර් ලොකු කලර් පරාසයකට යන්න පුළුවන් ටයි ඇන්ඩ් ඩයි වලින්. එතන තියෙන එකම දේ තමයි කොටන් ෆැබ්‍රික් එකට වැඩිපුර ටයි ඇන්ඩ් ඩයි එක උරා ගන්න එක. දැන් තමන් ළඟ ටිකක් ලොකු ඇඳුමක් තියෙනවා නම් ඒක ටිකක් කපලා වෙනස් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කොහොමද අපි කරන්නට ඕන? ඇඳුමක් කපලා වෙනස් කරනවා කියන එක සමහර ලාවට ඒක ලොකු රිස්ක් එකක්. මොකද අපි වැඩි ගාණක් දීලා ගෙන ආපු ඇඳුම එක්ක කපලා ඒක වෙනස් කරනවා කියන එක සමහර ලාවට අපි නොදැනුවත්වම ඒ ගැන මුකුත් දෙයක් දන්නේ නැතුව කරොත් එහෙම අපිට ඒක වැරදෙන්න පුළුවන්, ඇඳුම අපතේ යන්න පුළුවන්. මේ අපි මේ කියපු ටෙක්නික් ටික මම කියන්නේ තියෙන ඇඳුමක් කපලා කරලා කරනවට වඩා අපි ඇඳුමට ඇටච් කරලා කරමු කියන එක. දෙයක් එකතු කරගන්න. ඔව් දෙයක් එකතු කරමු. එතකොට අපි ඒක තියලා බලන්න පුළුවන් මේකට මේක ගැලපෙනවද? එතකොට අපිට පුළුවන් ගැලපෙන්නේ නැත්නම් අපිට ටිකක් තියලා මහලා වුණත් ගලවන්න පුළුවන්. මේ ටෙක්නික් ටික ඇත්තටම
මුකුත් මහන්න කරන්න විශේෂයෙන් ඔය අක්කම් වැඩිපුර දන්නේ නැති කෙනෙක්ට මේ ටෙක්නික් පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා ඇඳුමක් ගත්තොත් ඒක කපල කෑලිවෙන් කළා වෙනසක් කරනවට වඩා පිටින් ඇටච් කරලා කරන්න try කරොත් ලස්සන නිර්මාණයක් අපිට බය නැතුව කරගන්න පුළුවන්. දැන් නිර්මාණ කරද්දී ගොඩාක් වෙලාවට අපි කැමති විවිධ වර්ණවලට යන්න විවිධ කවුරුත් දන්නේ නැති කවුරුත් දැකලා නැති අලුත්ම දේවල් හොයාගෙන යන්නට වෙන කැමති. එවෙනම් තමයි අද අපි මේ කතා බහ දියත් කරන්නේ. ඔබට ශාරූප දකින ගමන් අපි කතා බහ කරේ. දැන් වර්ණ ගන්නවද්දී කෙනෙක්ට වර්ණ ගන්වන ක්‍රමවේදයන් තියෙනවානේ. දැන් පළපුරුදු නැති කෙනෙක් වෙනුවෙන් අපි මේ කතා බහ කරන්නේ. එතකොට යාට හිතෙන්න පුළුවනේ මම එකතු කරන පරිමාණය නැත්නම් ප්‍රමාණය ඊළඟට ඒක වේලෙන්න තියෙන ඕන කාල පරාසය සහ එවලරදී අඹරලා තියෙන ක්‍රමවේදයන් වෙනස්නේ. එදවල අපිට අන්තර්ජාලය ඔස්සේ හොයාගන්නට පුළුවන්කමක් තිබෙනවා. එහෙම නැතුණු සරලවම අපි එනවා අදහසක් කිව්වොත් අපහසුකමක් නැතුව කරගන්න පුළුවන් ක්‍රමවේදයන් තියෙනවනේ නේද? ඔව් ඔව් තියෙනවා. ඒක මේ ටයි ඇන් ඩයි ක්‍රමය තමයි අතරම අපිට සරලවම කරගන්න පුළුවන් ක්‍රමය. ඒකට කිමිකල් වර්ග දෙකක් එක ඩයි එකක් තියෙනවා අපිට වෙළඳ පොලෙන් මිලදී ගන්න. එතකොට ඒක ඇල් වතුරින්ම තමයි ඒක දිය කරන්න තියෙන්නේ. ඒක දිය කළා ඒකට කොටන් ෆැබ්‍රික් එක දාලා ෆැබ්‍රික් එක දාන විදිහින් අපිට ටෙක්චර් එක හදා ගන්න පුළුවන්. ෆැබ්‍රික් එක අපි අඹරලා දැම්මොත් එහෙම ඒකේ ටෙක්චර් එකක් එක්ක තමයි අපිට ඩයි එක වදින්නේ. ඒක අර අපි කරලා කරාට පස්සේ තේරෙනවා කොහොමද ඒක මේ ඩයි එක වදින්නේ කියලා. ඒක වේල් වුණාට පස්සේ ආයි අපි තව කලර් එකක් දැම්මොත් ඒක ඩුඩින් අර කලර් එකත් වදිනවා අපි අන්තිමට දාපු කලර් එක. ඒකට අමතරව තව තියෙනවා ඉකෝ ප්‍රින්ට් කියලා එකක්. ඒකේ තියෙන්නේ නැචරල් ශාක පත්‍ර මල් ඒවා දාලා ප්‍රින්ට් කරන එකක්. ඒක ටී-ෂර්ට් මැටීරියල් වලටත් ඒ ප්‍රින්ට් එක කරන්න පුළුවන්. කොටන් ෆැබ්‍රික් එකේ තමයි විශේෂයෙන් ඒ කලර් එක වදින්නේ. ඒක ඇත්තටම හරිම ඇඟට ලොකු විසක් නැහැ ඒ ඉකෝ ප්‍රින්ට් එක කරොත් එහෙම. ඒක සරලවම කරන්න පුළුවන් විදිහක් ඉකෝ ප්‍රින්ට් එක. හොඳයි අපිට තවත් බොහෝ දේවල් තිබෙනවා කතා බහ කරන්න. අපිට පොන්චි වෙලාවක් දෙන්න. අපි ඉක්මනින් වෙන්න වෙලාව බලලා. හොඳයි අපි යලිත් කතා බහ කරන්න සූදානම්. ඔබේ ඇඳුම් විලාසිතාවන් නිවසේ ඉන්න ගමන්ම කරගන්න විදිහ ගැන කතා කරමින් සිටියේ. දැන් කෙනෙක්ට හිතෙන්නට පුළුවනි දැන් මේ කාන්තාවන්ට විතරමද අපි කතා කරන්නේ? කාන්තාවන්ගේ ඇඳුම් විතරමද වෙනස් කරන්නේ? එහෙම දෙයක් නෑ නේද? නෑ නෑ. මේ ක්‍රමවේද පාවිච්චි කරන්න පුළුවන්. කාන්තා පිරිමි ભેදයක් නැහැ. පොඩි දරුවන්ට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම විශේෂයක් නැහැ. දැන් ඇත්තරම මේ අපි ගත්තොත් එහෙම බෝ එකක් සාමාන්‍යයෙන් අඳින්නේ පිරිමි කෙනෙක් වැඩිපුර දාන්නේ පිරිමි අය බ්ලේසර් කිට් එකට. ඒත් අපිට දැන් මේ බෝ එක අපි සමහරවිට මේ පොඩි දරුවන්ගේ කාන්තාවන්ගේ ඇඳුම් වලත් බෝ දකින්න පුළුවන්. හැබැයි මේ බෝ එක කියන්නේ හරිම සරලව අපිට හදාගන්න පුළුවන් එකක්. බෝ එකක් හදන එක බෝ එකෙන් අපිට ඇඳුම් ඩිසයින් එක සාමාන්‍යයෙන් ලොකු වෙනසක් කරන්න පුළුවන් එකක් බෝ එක කියන්නේ. මට දැන් මම ෆොටෝස් ගෙනත් තියෙනවා සම්පූර්ණයෙන්ම ඇඳුම් විලාසිතාව වෙනස් කරන්න පුළුවන් මේ වගේ බෝ පාවිච්චි කරලා. එතකොට ඒක සමහරවිට ප්‍රමාණය වෙනස් කරන්න පුළුවන්. අපි මේ බෝ එක ඇඳුමට ඇටච් කරන තැන අනුව ඒකේ ඇඳුමේ ඩිසයින් එක වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ කලර් එකත් එක්ක බෝ එකේ කලර් එක කන්ට්‍රාස්ට් කලර් එකක් දැම්මොත් එහෙම ලොකු වෙනසක් පේනවා. ඒ වගේම අපිට බෝ එකක් පාවිච්චි කරන්න පුළුවන් විශේෂම අවස්ථාවක් තමයි අපි සමහර ඇඳුම් වල අපිට තියෙනවා අපිට කම්ෆර්ටබල් නැති තැන්. සමහරලාවට බෑක් එක වෙන්න පුළුවන් ෆ්‍රන්ට් එක වෙන්න පුළුවන්. සමහරලාට කඩින් ගෙනාවු ඇඳුමක අපිට ෆ්‍රන්ට් එකෙන් ඕපන් එක වැඩි වෙන්න පුළුවන්. එතකොට අපිට මේ වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක හරිම සරල දෙයක්. හැබැයි ඇඳුම් විලාසිතාව ලොකු රිච් ලුක් එකක් ගේනවා සමහර වෙලාවට ලොකු වෙනසක් තියෙනවා. ඒ වගේම අර අලුත් දෙයක් කරා වගේ දෙයක් වෙනවා. අපිට මේක දෙතුන් වතාව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ බෝ එක කියන හරිම චූටි දෙයින් අපිට වෙනසක් කරන්න පුළුවන් ලොකු වෙනසක් මේ ඇඳුම් නිර්මාණ කරද්දී. අපි දැන් මේ දැකපු චෛරපොල තිබුණේ සමානම කෙනේ ඒ ඇඳුමේ වර්ණින්ම හරි ගස්සලානේ කෙනෙක්ට පුළුවන්කමක් තියෙනවා නේද? තමන්ට කැමති වර්ණයන් ඒකත් එක්ක කියන්නේ බැලන්ස් කරලා මැච් කරලා එකතු කරගන්න පුළුවන්කමක් තියෙනවා නේ? ඔව් මැච් කරලා කරන්න පුළුවන්. ඒකට සමාන වර්ණයක් වගේම කන්ට්‍රාස්ට් වර්ණයක්. ඇත්තරම කන්ට්‍රාස්ට් වර්ණ පාවිච්චි කරොත් එහෙම ඒ බෝ එක හයිලයිට් වෙලා ඒක මේ ඒක ලස්සනක් වෙයි. හැබැයි සමහර ඇඳුම් වලට තියෙනවා ඒ කලයකින්ම ගත්තොත් එහෙම ඒකත් ලස්සනක් තියෙනවා. ඒ කියන්නේ අපි අර
තීරණය කරන්නට ඕන තමන්ට ගැළපෙන එක සහ තමන් යන ස්ථානය අනුවත් අපි මේ හදාගන්න ඇඳුම වෙනස් කරගන්න ඕන මොකද අපිට ගැළපෙන්නේ නැති ඇඳුමක් හරි ඇඳගෙන අපි වෙන තැනකට යන්න බෑ අපි ඒ දෙයත් ගැන කතා කරමු ඔව් ඇත්තරම මේ සමහර අය පාවිච්චි කරනවා ෂයිනි මැටීරියල් ගොඩක් පාවිච්චි කරනවා පාටි අවස්ථාවල ඩ්‍රෙසස් වලට හැබැයි අතර මම අර කලින් පාවිච්චි කර මම කලින් කියපු පැච් වර්ක් සිස්ටම් එකට හදාගත්ත ඩෙනිම් සාරි එකක් මම පෙන්වන්න පුළුවන් ඒක පාටි කරනවා තනින්න පුළුවන් ඩෙනිම් සාරි එකක් ඩෙනිම් වලින් සාරි එකක් කැන්ඩියන් සාරි එකක් එතකොට අපිට ඒක අත් වලට පාවිච්චි කරන්න පුළුවන් අත් ඩිසයින් වලට ඒ වගේම පොටට පාවිච්චි කරන්න පුළුවන් ලොකු වේදමක් යන්නේ නැති වැඩක් අපි ළඟ තියෙන මැටීරියල් වලින් පාවිච්චි කරනවා හැබැයි ඒක වෙනසක් අපිට ටිකක් ෂයිනි බෝඩර් එකක් ඒකට දාගත්තොත් එහෙම හරිම මෙරිච් ලුක් එකක් එනවා ඒ වගේ මැටීරියල් එකක් පාවිච්චි කරොත් එහෙම එතකොට අපි අවස්ථාව අනුව සමහර ලාවට තෝරගන්න යනවනේ දැන් ෂයිනි මැටීරියල් ओनी अपीट पार्टी अवस्था नह नह शाइनी मेटीरियल शाइनी मेटीरियल क्रिच मेटीरियल नह अपीट मेटीरियल अतिंग हदली वर वेला बोर्डर कि पर्ल वर्क कि अपीट पुलवा एक रिच लुक गेन पैच वर्किंग करपू कैंडियन सारी डिजाइन का एक अतट संपूर्ण दालती अभी सामान्य पावच डेनिम कलिसंग वलिंग कपागत रेदी वलिंग करपू स्लीव डिजाइन करनम मेटीरियल विनम सारी की अभी डिजाइन कर प्रश्न अतमें सारी वेपुर अंदना इकम सारी अभी आईसर अंदना विनको समहलावट अभी हेमदा इकम सारी अंदवा एव सौत्नवा फेडवा इतकोट अभी एतम सारी की आर हयान अभी इतकोट एक सारी की करगना परण सारी की करगन पैच कर अब एक् सारी कदागण पुलवा इतकोट एक अलुत्म डिजाइन कक् सारी जैकट का अहन अदाहन डेनिम वलिंग अभी अत्वल टेकुकवागे सारी जैकट सारी इसरा पाल मेदे वाल हदागन पुलवा मतने अनिवार्य पुलवा अब एत्र मेवागे एक् ड्रस कपी करना सारी का सारी जैकट करना अभी मुलिम ये फैब्रिक हदागरी होना फैब्रिक अब सारी जैकटे अन्नी यार मार फैब्रिक अभी पैच यार मारे में करगण इन पश्चिम पैटर्न कपल सारी हटि महगण मेडअप अभी कैंडी अन्न रेदट ओण प्रमाण संपूर्ण पैच करगन तमाइ अभी मेडअप करगणी इतकोट आप अदाल तंग लसंट मेचकल कराट बस बोर्डर्स लाइट कलेक कोडा कलेक अदाल षेडिंग करगण पड़वा यगे अब महान कलिंग अभी मुलिम हदागणी फैब्रिक वगेम गुड़ कोई जामति के हेड तल कपागत तपिटे अटैच करा दी लेसी जामति के हेड तल नौनोत्तेम अब अटैच करा दी समहार लावट हिड तीन पुलवा एक निशा ज उपरीम जामति के हेडताल वर्ट घिंग अभी हेडताल कपागत एक तपटे हेडताल की पेकटे अन्न पुलवां पंचास्त्र हेड त्रिकोण हेड एवागे हेड की पेकटे अन्न पुलवां अभी मे वगे दे करादी දැන් අපි ගොඩක් අය ආස තව කෙනෙක් අඳින විලාසිතාව බල ඒ විලාසිතාව තමන් නිර්මාණය කළා හරි නැත්නම් මිලදී අරගෙන හරි අඳින. හැබැයි සමහර තැන්වලදී ඒ දේවල් අපිට ගැලපෙන්නේ නැහැ. සමහර දි තමන්ගේ සිරුරේ හැඩයත් එක්ක ගැලපෙන්නේ නැති අවස්ථාවන් තියෙනවා. එහෙම වුණාම දැන් අර විදිහට අඳින්නත් ඕන. තමන්ගේ හැඩයට ගලපගෙන අඳින්නත් පුළුවන්කමක් තිබෙනවා. දැන් ඔබතුමිය ඔය කියන විදිහට. අනිවාර්යයෙන්ම ඇත්තටම ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නකේ කාන්තා පිරිමි ભેදයක් නැහැ. ඇඳුමක් තෝරගන්න ගියාට පස්සේ තමන්ට ගැළපෙන ඇඳුම තමන්ගේ ඔළුවේ තියෙන ඇඳුම මේක මට ඕනි කියලා ඒ ඇඳුම අපිට කඩවලි හොයාගන්න අමාරුයි. අපිට මේ ක්‍රමයේදී පුළුවන් අපිට හිතේ තියෙන ළඟින් ඒ අපේ අදහසට ළඟින් යන ඇඳුමක් කඩෙන් අරගෙන අපිට පොඩි පොඩි දේවල් ටිකක් තියෙන්න කරන්න හරිම සරල දේවල් ටිකක් කරලා ලොකු වෙනසක් තියෙන ඇඳුමක් අඳින්න පුළුවන්. ඒක ඇත්තටම අපිට ඒ ඩිසයින් එක අපි එක තැනකට ඇඳලා අපිට ඒක ගලවලා අයින් කරලා අපිට තව ඩිසයින් එකක් එකකට දාලා අපිට ඊළඟ දවසේ අපිට වෙන දෙයකට වෙන විදිහකට අඳින්න පුළුවන් එකම ඇඳුම අපිට දැන්
ඡායාරූප තව කීපයක් තිබෙනවා මම හිතන්නේ ඔබ අති නිර්මාණය වුණු ලස්සන තවත් ඇඳුම් කීපයක් තියෙනවා අපිට ඒ ගැනත් කතා කරන්න පුළුවන් මොකද ඒ සියල්ල තුලත් අලුත් දේවල් අපිට එකතු කරගන්න පුළුවන් අපේ නිර්මාණ වලට ඔව් ඇත්තට මේ බ්‍රයිඩල් එක කරලා තියෙන්නේ අර කිව්වා වගේ ඩයි කරලා ඒ වගේම පින්ටක් කියන අතින් මහපු මේ ඉරි සිස්ටම් එකකට තමයි ඒකේ රෙද්ද හදලා තියෙන්නේ. ඇත්තටම මේකේ විශේෂයෙන්ම හයිලයිට් වෙන ඩයි කරපු එක. මේක නැචරල් ඩයි එකක් කරලා තියෙන්නේ. මේක ඩයි කරලා තියෙන්නේ මලකඩ වලින්. මලකඩ වලින් ඩයි කරලා තියෙන ටෙක්චර් එකක් එන්න. එතකොට ඒක පොඩ්ඩක් අන්කොමන්. හැබැයි ලොකු වියදමක් ගියේ නැහැ. බ්‍රයිඩල් එකක් කරගන්න තත්ත්වෙට කරගන්න පුළුවන් අපිට pearl දාලා ඊට පස්සේ ඒකට ලස්සන borders attach කරාට පස්සේ අඩු වියදමකින් බ්‍රයිඩල් එකක් කරගන්න පුළුවන් මේක මේ ෆැබ්‍රික් එක මම හදාගෙන තියෙන්නේ කහ කහ වලින් තමයි මේක ඩයි කරලා දෙන්නේ ඇත්තරම මේ කහ වල මිලත් එක්ක අපිට චුට්ටක් ඒ කලයකට චුට්ටක් පොඩි මිලක් ගියා මට හැබැයි මේක ෂේඩින්ස් වලින් ගන්න පුළුවන් ඒ වගේම මේක කලකට පෙර කරපු කලකට පෙර කරපු නිර්මාණයක් ඔව් ඒක කහ වලින් කලර් කරලා තියෙන්නේ මිල වැඩි වෙන කලින් ගත් එකත් තනි පාටකින් කරලා තියෙන්නේ මේ කියන්නේ කලයක ෂේඩ් වෙන්න නෙමෙයි අරගෙන තියෙන්නේ ඔකේ හා හා එතකොට දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් මෙන්නේ රෙදි වර්ග අපි තෝරගන්න ඕනේ නේද ඇත්තටම ඒ වගේ නැචරල් ඩයි එකක් කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම කොටන් ෆැබ්‍රික් එකකට යන්න වෙනවා කොටන් ෆැබ්‍රික් එකේ තමයි කලයක වදින්නේ හොඳට ඇත්තටම නැත්තම් අර පොඩි නයිලෝන් මික්ස් එකක් වුණොත් එහෙම ඒක ඩයි එක වදින්නේ නැහැ मेके तीयने मंगार के मेड्रस मट करना एक मम्मी फैब्रिक फ्लवर्स पावित कल तीन एक डेकोरेट करना एक उक्कुम फैब्रिक वेलिंग हदागत अमरेदी वेलिंग हदागत फ्लवर्स तीयने एक मर निकांग स्ट्रक्चर एक लोक एम्बोस फ्लवर्स पावित कर मे कैंडियन के मम शोल पावित कल तीन फ्लवर् डिजाइन फैब्रिक फ्लवर्स मंगार की फैब्रिक फ्लवर्स अनकोम खलीम बलपू देवाला निर्माण अवसाने इतकोट अभी विनस्ते दकी फैब्रिक संपूर्ण तनि मुकुत डिजाइन का नती फैब्रिक करगने कैंडियन का हदला इट पास शोल फ्लवर् अटैच कर अरलोक विन सकावा इकट මේ නිර්මාණයේ තියෙන්නේ ලූණු පොතු වලින් කලර් කරපු ෆැබ්‍රික් එකකින් මහපු ඇඳුමක්. ඒකේ නම් තියෙනවා කලර් ෂේඩින්ස් කිහිපයක්. ඒක ඇත්තටම කලර්ස් ගන්නේ ලූණු පොතු අපි වතුරේ දාලා තඹන වෙලාවත් එක්ක. ටික වෙලාවක් වැඩිපුර තැම්බුවොත් ඩාර්ක් කලර් එකක් එනවා. වැඩි වෙලාවක් තඹන්න නැතුව හිටියොත් ලයිට් කලර් එකක් එනවා. ඒ වගේ ටයිම් කීපයකට රෙදි ඩයි කරලා තමයි ඔය කලර් कॉम्बिनेशन का हदा गया ना तीन ने उन रमेश ते में वारन के ना कताब बाहकर दे स्वाभाविक वारन करने लगती मुझे ये देवल अपन नेवता सोचा थी मेरे वाले वारने आडवी माख पे ने टे पुलवां का मात्री बिनो दे ये बने मुझे हर दिया करना ओ ऐतर टम्मा में एक अधि खड़े तीन वा केमिकल ले कपिटा पाविच පාවිච්චිකරන ෆැබ්‍රික් එක ඩයි කරාට පස්සේ ගොම ඒ ෆැබ්‍රික් එකට සම්පූර්ණයෙන් ඩයි කරලා ගොම පාවිච්චි කරාට පස්සේ ඒක පර්මනන්ට් වෙලා තියෙනවා කලර් එක ගොම වල දාලා පැය 3-4ක් තිබ්බට පස්සේ ඒක ඒ කලර් එක පර්මනන්ට් වෙනවා පර්මනන්ට් වුණාට පස්සේ හොඳට වොෂ් කරලා ගත්තාම ඒ කලර් කයි වෙනස් වෙන්නෙම නැහැ දැන් කෙනෙක් හිතෙන්න පුළුවන් දැන් අර දැන් නම් කහ දාන්න බෑනේ කහවල මිල හරි සැරයිනේ හැබැයි නිල් කටරොඩු වදමල් වල අපිට එකතු කරන්න පුළුවන් නේ අනිවාර්යයෙන්ම පුළුවන් ඔය සමහර අපි මල් වල බැලුවොත් එහෙම දැන් අපි ලූණු පොතු ගත්තොත් එහෙම අපි සමහර ලාවට හිතනවා අපිට මේ ඔය පාටක් එනවා සමහර ලාවට අපිට කොළ පාටක් එනවා ලූණු පොතු වලින් ඒ තියෙන වෙලාව ඒ අදාළ ෆැබ්‍රික් එකත් එක්ක එතකොට අපි මේ දාන මලේම පාට සමහර ලාවට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒක පොඩ්ඩක් එකින් එක වෙනස් වෙනවා. හැබැයි ඔය බීට් රූට් ඒ වගේ වෙන් ලස්සන පාටවල හදා ගන්න පුළුවන්. අපි අප ඔබට ලබලා දුන්නේ ලස්සන අදහසක්. මොකද ඔබට තියෙන ලස්සන නිර්මාණශීලී හදවතක්. ඒ නිසා ඒ නිර්මාණශීලී අදහස් වලට ඉඩ දෙන්න පුළුවන්කමක් තිබෙනවා.
මේ ලබා දුන්න තොරතුරුත් එක්ක මේ මෙතුමියගේ අත්දැකීම් එක්ක සහ ඇය කරපු නිර්මාණ කිහිපයක් බලන ගමන් තමයි අපි කතා බහ කරේ. ඉතින් අද අපේ මෙදිරිට පැමිණලා ඔබ වෙනුවෙන් මේ පිළිබඳව කතා බහ කරලා ඔබට යම් කිසි අදහසක් ලබා දුන්නට නිරූපණ කියන්නේ නිරූපණ ශිෂ්‍යරේ ඉන්න ඔබටත් ඒ අවස්ථාවක් කරගන්න කියලා අපි මතක් කරනවා. මෝස්තර නිර්මාණ ශිල්පිනී රමේෂ ඕෂිනී බොහොම ස්තුතියි අද පැමිණට ආයුබෝවන් කියලා ඔබතුමිට සමු දෙනවා. හොඳයි. එහෙනම් ලස්සනට ඉන්න අදහසක් දුන්නා වගේම ඔබ කැමති තවත් බොහෝ දේවල් අපි ආදරණීය ජීවිතේ රැගෙන නැවට අපි විරාමයක් ගන්නට සූදානම්. විරාමයෙන් පස්සේ සූදානම් ඉස්සෙන්න අචල එකෝ ටැබ්ලට්ස් එක කතා බහක් දෙන්නට මේ විරාමයෙන් අනතුරුව. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.